හලෝ කොහමද ඔයාලට වීඩියෝත් එක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එක හරහා ඕගොල්ලන්ට ගෙනාවේ TRX earn කරන්න පුළුවන් site එකක්. ඉතින් මේ වීඩියෝ එක බලන ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ 6 දිනෙට TRX නොමිලේම දිනා ගන්න. ඉතින් ඒක දිනා ගන්න කොහොමද කියලා මම වීඩියෝ එක ඉස්සරහදී කියන්නම්. වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම මේ site එකේ ඕගොල්ලන්ට වැඩ කරලා දවස් ගානේ TRX earn කරගන්න පුළුවන්. හරි. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලාම කතා කරමු මොකද්ද සයිට් එක කොහොමද වැඩ කරන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයාලා තාමත් අපි subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ගිහිල්ලා click කරන්න. click කරලා bell icon එකත් අනිවාර්යයෙන්ම all කරලා තියාගන්න. එතකොට තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඉස්සෙල්ලාම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් ඔයාලට මම පළවෙනි pin comment එකේ දාලා තියෙනවා මේක register වෙන්න ඕන link එක. ඒ link එක හරහා ගිහිල්ලා ඔයාලට මේ site එකේ ලේසියෙන්ම register වෙන්න පුළුවන්. ඉස්සෙල්ලාම ඔයාලගේ phone number එක දීලා ඊට පස්සේ login password එක ඔයාලට set කරන්න තියෙනවා. ඊට පස්සේ security password එක set කරන්න තියෙනවා. ඒ කියන්නේ ඔයාලා මේකේ withdraw ගද්දි security password එක තමයි දෙන්න තියෙන්නේ. ඔයාලට ඕනනම් එකම password එක වුණත් මෙතන දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන code එක බලා ගන්න පුළුවන්. අනේ code එක මෙන්න මෙතන ඉස්සරහින් දුන්නාට පස්සේ ඔයාලට sign up වෙන්න පුළුවන්. ඉතින් කෝඩ් එක පැහැදිලි නැත්නම් ඔයාලට මේක වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ කෝඩ් එක උඩ ටච් කරලා. හරි. ඔයාලා මේ විදිහට රෙජිස්ටර් වුණාට පස්සේ කෙලින්ම ඔයාලගේ site එකට login වෙයි. ඊට පස්සේ මෙන්න මේක close කරලා දාගන්න. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන මෙන්න මේ වගේ interface එක site එකේ interface එක. හරි ඉතින් ඔයාලා රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට රෙජිස්ටර් බෝනස් එක විදියට මෙන්න මෙච්චරක ප්‍රමාණයක් හම්බලා තියෙනවා TRX වලින් සහ USDT වලින්. TRX 8000ක් සහ USDT 8000ක ප්‍රමාණයක් ඔයාලට රෙජිස්ටර් බෝනස් එක විදියටම හම්බලා තියෙනවා මේ site එකෙන් ඔයාලා රෙජිස්ටර් වෙද්දි. ඉතින් මේකෙන් ඔයාලට වැඩ කරලා දවස් ගානේ withdraw ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලගේ මේ තියෙන amount එකට ඔයාලට දවස් ගානේ මෙන්න මේ trading කියන එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් 100ක profit එකක් ඔයාලට දවස් ගානේ හම්බ වෙනවා. ඉතින් ඒ profit එකත් ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඉතින් දවස් ගානේ ඔයාලට withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් ඔයාලට පුළුවන් මේ site එකේ ක්‍රම දෙකකට වැඩ කරන්න. ඔයාලට ඕන නම් පුළුවන් TRX earn කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් USDT earn කරන්න. එහෙම නැත්නම් ඔයාලට දෙකම උනත් earn කරගැනීමේ හැකියාවක් තියෙනවා. දවස් ගානේ withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා මේ site එක හරහා. ඉතින් ඔයාලා මේ site එකේ වැඩ කරනවා නම් මේකට පොඩි deposit එකක් කරන්න වෙනවා. මොකද ඔයාලට මේ account එක activate කරගන්න. activate කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් දවස් ගානේ මේකේ withdraw ලබා ගන්න. ඉතින් ඒත් එකම තව option එකක් තියෙනවා මේ trading එකෙන් ඔයාලට හම්බ වෙන profit එකට අමතරව මේ invest කියලා plan එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ අපිට stake කරන්න තියෙනවා. එහෙම stake කළත් අපිට ඒ cycle එකේ වුණාට පස්සේ මේ පළවෙනි එක උදාහරණයක් විදියට 100%ක reward එකක් හම්බ වෙනවා එක දවසකට. ඉතින් ඒක දවසේ cycle එකේ වුණාට පස්සේ අපිට ඒ ගත්ත profit එකත් එක්ක අපිට all amount withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදියට යටට යන්න plan ගොඩක් තියෙනවා. buy කරන්න USDT සහ TRX දෙකම මේ මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට. හරි. ඉතින් මේ share කියන එකට ගිහිල්ලා ඔයාලට ඔයාලගේ referral link එක ලබා ගන්න පුළුවන්. ඒත් එකම mine කියන එකට ගිහිල්ලා ඔයාලට මේකේ තව details බලා ගන්න පුළුවන්. ඔයාලගේ team එක ඒ වගේ මෙන්න මෙතනින් තව notification බලා ගන්න පුළුවන්. ඕන app එකක් තියෙනවා. හරිද මේ mine කියන එකට ආවට පස්සේ ඔයාලා deposit කරලා තියෙනවා නම් මෙන්න මෙතනින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මෙතෙන්ට ඔයාලට deposit කරාට පස්සේ මෙන්න මෙතන පෙන්නනවා ඔයාලා deposit කරේ TRX වලින් නම් එහෙම නැත්නම් USDT වලින් නම් මෙන්න මෙතන ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනින් තමයි ඔයාලා deposit කරපු ඒවා පෙන්වන්නේ. හරි. අපි දැන් ඉස්සෙල්ලාම මේක deposit කරලා ඉමු. ඊට පස්සේ මම ඔයාලට කියන්නම් කොහොමද මේකට සම්බන්ධ වෙලා මම කිව්ව winners අතරටත් ඔයාලට එකතු වෙන්න පුළුවන්. ඒකත් කොහොමද කරගන්න කියලා වීඩියෝ එක ඉස්සරහදී කියනවා. වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. හරි ඉතින් මම මේ විදියට deposit කියන එකට යනවා. deposit කියන tab එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට account දෙකක් option දෙකක් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. basic සහ financial කියලා account දෙකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් basic කියන account එකෙන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා දවස ගානේ මේකේ withdraw ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් අර trading මං ඉස්සෙල්ලා පෙන්නුවේ trading කියන එක අන්න ඒකෙන් ඔයාලට දවස ගානේ income එක නෙවෙයි 100ට එකක්.
ඒක ඔයාලට දවස ගානේ withdraw කරගන්න පුළුවන් මේ basic කියන account එකේ මෙතන තියෙන address එකට ඔයාලා deposit කරොත්. ඔයාලට පුළුවන් මේකේ අඩුම USDT 5ක් හෝ TRX 5ක් මේකට deposit කරලා account එක activate කරගන්න. ඉතින් එහෙම නැත්නම් ඔයාලට මේ financial account කියලා තව එකක් තියෙනවා. අන්න ඒකෙන් වෙන්නේ ඔයාලට මම අර කිව්වේ මෙන්න මෙතන invest එකක් තියෙනවා කියලා අපිට plan buy කරන්න පුළුවන් කියලා. අන්නේ plan buy කරද්දී ඔයාලට invest කරන්න තියෙන්නේ deposit කරන්න තියෙන්නේ මෙන්න මේ account එකට. මෙන්න මේ account එකේ මෙතන තියෙන address එක copy කරන් තමයි ඔයාලට එතන invest කරන්න තියෙන්නේ. ඉතින් මේ දෙකේම ඔයාලට බලා ගන්න පුළුවන් USDT 5ක් හෝ TRX 5ක් තමයි minimum deposit එක විදියට දාලා තියෙන්නේ. ඉතින් එහෙම ඔයාලට මේකට deposit කරලා ඔයාලට පුළුවන් මේ site එකේ account එක activate කරගෙන දිගටම ඔයාලට withdraw ලබා ගන්න. හරි. ඉතින් මම ඔයාලට දැන් deposit එකක් කරලා පෙන්නන්නම්. මම ඉස්සෙල්ලාම deposit එක කරන්නේ මෙන්න මේ financial account කියන එකට. ඉතින් මම ඒකට deposit කරලා මේකටත් පොඩි ගාණක් basic account එකකටත් පොඩි ගාණක් deposit කරනවා ඔයාලට පෙන්වන්න ඕන නිසා. හරි. ඉතින් මම මේ විදියට මේකේ මෙන්න මෙතනට ගිහිල්ලා deposit address එක මේ විදියට copy කර ගන්නවා. එහෙම copy කරගෙන මම මගේ wallet එකට යනවා මේකට deposit කරන්න. හරි ඉතින් මම මේ විදියට මගේ FTX account එකට ඇවිල්ලා තියෙනවා. ඔයාලා දන්නා FTX account එක කියන්නේ withdraw fee එක 0 අපිට withdraw කරගන්න පුළුවන් transaction කරගන්න පුළුවන් exchange app එකක්. ඔයාලට මේ exchange එකේ 18ට අඩු අයට වුණත් මේකේ register වෙලා වැඩ කරන්න පුළුවන්. කිසිම KYC එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මම මේ ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා මේ site එකේ exchange එකේ register වෙලා මේ app එක download කරගෙන වැඩ කරන්න. ඔයාලා එදිනෙදා කරන transaction 0 fee එකක් තියාගෙන කිසිම fee එකක් කියන්නේ නැතුව මේ exchange එක හරහා ඔයාලට withdraw කර ගැනීම transaction කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම මේ විදිහට මේකට ඇවිල්ලා Tron එක තෝරලා මේ wallet එකට ගිහිල්ලා මම මේකෙන් withdraw කරනවා මගේ account එකට. හරි. මේ විදිහට withdraw ගිහිල්ලා මම මේකේ 15ක් කියලා දාලා මෙතන next යනවා. next ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතන copy කරගත්ත address එක මේ විදිහට paste කරන්න තියෙනවා. එහෙනම් paste කරගෙන ඔයාලා මේක review දෙන්න. ඊට පස්සේ ඔයාලට මේක submit කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලා කරන්න ඕන දෙයක් තමයි ආයේ මේ account එකට ඇවිල්ලා මෙන්න මෙතන recharge complete කියන button එක click කරගන්න ඕන. ඊට පස්සේ තමයි ඔයාලගේ account එකට ඒ ඔයාලා කරපු deposit එක add වෙන්නේ. ඉතින් මම ආයේ මෙන්න මේ basic account එකටත් පොඩි ගාණක් USDT 5ක වගේ ප්‍රමාණයක් deposit කරගන්නවා. හරි. මෙන්න මේ විදිහට ඔයාලට පෙන්වන්න ඕන නිසා මම account දෙකටම deposit කරලා පෙන්නන්නම්. ඉතින් මතක තියාගන්න ඔයාලා මේ දෙකම buy කරනවා නම් ඔයාලට දෙකටම deposit කරන්න වෙනවා. මොකද basic account සහ financial account එක කියන්නේ දෙකක්. ඒ දෙකේම address එක එකම නෙමෙයි. ඒ දෙකේම address දෙකක් තියෙන්නේ. ඔයාලා ඒ දෙකටම යොදවන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ දෙකටම deposit කරන්න සිද්ධ වෙනවා. හරි ඉතින් ඔයාලා මේ account එකට deposit කරා නම් මෙන්න මෙතන recharge complete කියන button එක click කරගන්න ඕන. ඔයාලා deposit කරාට පස්සේ. හරි. ඉතින් අපි බලමු දැන් තව ටිකකින් අපේ account එකට අපි deposit කරපු ප්‍රමාණය add වෙයි. හරි ඉතින් මෙන්න මේ විදිහට අපේ account එකට deposit කරපු ප්‍රමාණය add වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන TRX ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. හරි ඉතින් ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් අපි deposit කරපු ප්‍රමාණය. මම basic account එකට 5ක් සහ financial account එකට 15ක් deposit කරලා තියෙනවා. ඉතින් මම පෙන්නන්න කොහොමද ඔයාලට මේක රිබට් එකක් ලබා ගන්න කියලා. ඉතින් ඔයාලා මෙන්න මෙතන trading කියන එකට හැමදාම ඇවිල්ලා බලන්න දවස් ගානේ ඇවිල්ලා බලන්න. එතන ඔයාලට 100%ක daily income එකක් ලබා ගැනීම හැකියාව තියෙන මෙතන mining system එකක් තමයි තියෙන්නේ cloud mining system එකක්. ඉතින් මෙන්න මෙතන ඔයාලට profit එක එකතු වෙලා ඇති. එතන දවසක් ගියාට පස්සේ profit එක එකතු වෙනවා. ඒ profit එක ඔයාලට මෙතන claim කරගන්න button එක මතුවේයි. එතන click කරලා ඔයාලට එතන claim කරගන්න පුළුවන්. හරි. දැන් මම ඔයාලට පෙන්නන්නම් මේ invest කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලට කැමති plan එකක් buy කරන්න පුළුවන්. ඉතින් මම මේ උඩම plan එක buy කරනවා TRX එක. මගේ ඒ account එකේ TRX 15ක් තියෙනවා. ඉතින් මට පුළුවන් මේකට දවසට stake කරන්න. ඉතින් එහෙම stake කරලා මට profit එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා.
හරි ඉතින් ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන amount එක දාලා ඔයාලගේ තියෙන amount එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ amount එක දාලා මෙන්න මෙතන ඔයාලගේ password එක ගහලා මෙන්න මෙතන participate කියන එක click කරගන්නයි තියෙන්නේ. මෙන්න මේ විදියට. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් success කියලා වැටෙනවා. හරි මේ විදිහට බැක් ගියාට පස්සේ මෙන්න මෙතන invested list කියලා එකක් බලා ගන්න පුළුවන්. අන්න ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලා buy කරපු එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන end time එක තියෙනවා. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ time එක ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේක මේ all amount withdraw කරගන්න. හරි ඉතින් මම ඔයාලට දැන් කියලා දෙන්නම් කොහොමද මේක withdraw කරලා ලබා ගන්න කියලා. මම මේ withdraw කියන option එකට යනවා. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාලට daily withdraw කරන්න පුළුවන් limit එක දාලා තියෙනවා මේ basic account එකේ. ඉතින් ඔයාලට පුළුවන් මේකේ financial wallet කියන එකට ගිහිල්ලා ඒකට ගියාට පස්සේ ඔයාලට unlimited තමයි ඒකේ withdraw කරන්න පුළුවන්. දවසට limit එකක් නැහැ. ඔයාලට පුළුවන් ඕන වෙලාවක ඒක withdraw කරලා ලබා ගන්න. ඉතින් මම දැනට ඔයාලට ඕන පුළුවන් මෙන්න මෙතන TRX සහ USDT තෝරගන්න ඔයාලා කරපු deposit එක අනුව මම කරේ TRX වලින් නිසා මම මේක TRX වලින් තියෙනවා. ඉතින් මේ wallet වලට ගිහිල්ලා මම main wallet එකට යනවා. ඉතින් එන්න එතන ගියාට පස්සේ ඔයාලට TRX address එක දාලා amount එක දාලා මෙතන password එක ගහලා මේ තියෙන amount එක ඔයාලට withdraw කරගැනීමේ හැකියාව තියෙනවා දවස ගානේ. හරි ඉතින් ඔයාලා මේ විදිහට details ටික fill කරගෙන ඔයාලට පුළුවන් මේ confirm button එක click කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මට limit එක තියන්නේ 0.05ක ප්‍රමාණයක්. මොකද මම deposit කරේ minimum USDT 5ක් නිසා. ඉතින් ඔයාලට ඊට වැඩියෙන් deposit කරනවා නම් ඔයාලට වැඩි ගාණක් මේකේ දවසට limit එකක් විදිහට withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් මම මේක මේ විදිහට confirm කරගන්නවා. හරි. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන amount එක අඩු වුණා බලා ගන්න පුළුවන්. ඔයාලගේ balance එක අඩු වුණා. ඉතින් අපි බලමු කොච්චර ලාවකින් අපේ wallet එකට එයිද කියලා. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට receive වෙලා තියෙනවා අපි කරපු withdraw එක. ඉතින් withdraw proof වෙනවා ඔයාලට ඕනනම් පුළුවන් මේ site එකේ deposit කරලා වැඩ කරන්න. ඉතින් මම කියන්නම් දැන් කොහොමද ඔයාලට මේ TRX දිනා ගන්න පුළුවන් කියලා. මම ඔයාලට කිව්වා 6 දිනෙට TRX දිනා ගන්න පුළුවන් කියලා. ඉතින් සාමාන්‍යයෙන් මම දෙන්නේ මේ site වල TRX 10 ගානේ 3 දිනෙට. ඉතින් මම හිතුවා එහෙම දෙනවට වඩා TRX 5 ගානේ 6 දිනෙට දෙන එක ගොඩක් වටී කියලා. ඉතින් ඒක නිසා මම තීරණය කරා TRX 5 ගානේ 6 දිනෙට මේක දෙන්න. ඉතින් ඔයාලා කරන්න ඕන මේ වීඩියෝ එකට යටින් කමෙන්ට් කරන්න ඕන. ඒ කමෙන්ට් වලට තමයි ඔයාලට තෝරලා TRX ලබා දෙන්නේ. ඉතින් මේ කමෙන්ට් එකේ අනිවාර්යෙන් ඔයාලගේ Binance එකේ email එක register email එක දාන්න මතක තියාගන්න. email එක දාද්දි @ ලකුණෙන් මෙහා පැත්තේ දාන්න එපා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයාගේ email එක තියෙන්නේ amila@gmail.com නම් ඔයාලට පුළුවන් amila කියලා විතරක් වරහන් ඇතුලේ දාන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මම වීඩියෝ එක ඇතුළෙම ඔයාලට ඒ account එකට deposit කරනවා. ඔයාලා pin කරලා තියෙනවා නම්. ඉතින් @ ලකුණෙන් මෙහා පැත්තේ දාන්න එපා. මොකද එහෙම දැම්මොත් ඔයාලගේ comment එක YouTube එකෙන්ම remove කරලා දානවා. ඒක නිසා තමයි @ ලකුණත් එක්ක එහා @ ලකුණයි @gmail.com ඒ ලකුණ දාන්න එපා කියන්නේ. ඒ ටික අතහැරලා අනිත් ටික දාන්න වරහණක් ඇතුලේ. එතකොට මට ලේසියෙන්ම අඳුර ගන්න පුළුවන් ඒ ඔයාලගේ email එක කියලා. ඉතින් අනිවාර්යෙන් comment එකක් දාන්න ඕන. ඒ වගේම තමයි මේ site එකට අනිවාර්යෙන් register වෙලා තියෙන්න ඕන. ඉතින් ඔයාලා deposit කරාට කරේ නැතා කියලා අවුලක් නැහැ. ඔයාලට පුළුවන් ඒ අනිවාර්යෙන් මේකට register වෙලා ඉඳලා මේ TRX ප්‍රමාණය win කරගන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.